දැන් අපි රතුකාවේ ගමන් කරන විධානය හැදුවා. අපි දැන් right arrow key එක press කළාම කොලකාවේ ගමන් කරවන්න විධානය හදමු. මම ඒකට events click කරනවා. දැන් when up pressed block එක workspace එකට drag කරනවා. දැන් මේ පුංචි තලයේ click කරලා right තේරුවා. දැන් අපිට මෙතන තවත් පොඩි දෙයක් කරන්න අවශ්‍ය වෙනවා. අපි right arrow key එක press කරගෙන ඉන්නකම්ම කායක නැගෙනහිරට ගමන් කරන්න අවශ්‍ය වෙනවා. මම ඒ නිසා මේ when කියන තැන තියෙන ඊතලයේ click කරලා while තේරුවා. when කියලා තිබ්බොත් අපි right arrow key එක press කරගෙන හිටියට යන්නේ pixels 10ක් විතරයි. හැබැයි අපි මෙතන while යෙදුවට පස්සේ right arrow key එක press කරගෙන ඉන්න තුරුම මේ වාහන ඉදිරියට යනවා. දැන් මම sprites click කළා. දැන් move 10 pixels north block එක while right pressed block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ click කරලා කොළ පාට කාර්යය තේරුවා. මේ පුංචි තලයේ click කරලා දිශාව east ලෙස තේරුවා. ඔන්න දැන් අපේ කෝඩින් වල කොටසක් අපි ඉවර කරා.